සියලුම දෙනාව ආයිබෝන් කියලා පිළිගන්නවා. අදත් මගේ ඩිජිටල් YouTube channel එකට පස්සේ හැම දිනම ඉතින් ඔයගොල්ලන් මගේ පහුගිය වීඩියෝ එක දැන් බලන්න ඇති බලපු නැති අයත් ඇති නොදැන VPS භාවිතා කරන්න එපා කියන එකේ කමෙන්ට් එකක් දාලා තිබ්බ කෙනාට මම වීඩියෝ එකක් දැම්මා. ඉතින් ඒක ගොඩාක් වැදගත් වෙන දෙයක්. මොකද ඔයාලගේ PC හැක් කරන්න සම්භාවිතාවක් තියෙනවා මේ VPS සිස්ටම් එකේ. ඉතින් ඒක ගැන මම විස්තරයක් මේකේ දාලා තියෙනවා, පොඩ්ඩක් බලන්න. ඉතින් ඒක ගැන තව මොන හරි දෙයක් ඔයාලට දැනගන්න ඕන නම් මට පල්ලෙන් කමෙන්ට් කරගෙන යන්න මතක ඇතුව. ඊට පස්සේ මම මේ වීඩියෝ එකේදී කිව්වා ඔයගොල්ලන්ට අරන් එනවා කියලා Gmail bulk send කරන්න කොහොමද කියන වීඩියෝ එක ගැන. ඉතින් මේ වීඩියෝ එක තමයි මම දැන් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක හොඳ නම් විතරක් මෙතන subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ඉතින් ලයික් කරන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. රයිට්, වැඩි කතා නැතුව අපි යමු වෙනම් වීඩියෝ එකට. මෙතන ආවට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මම ඔයගලන්ට කිව්වා මගේ බල්ක් ඊමේල් මේ ටික මම කැනඩා විදියට හදපු ඊමේල් 150 කියලා මෙතන තිබ්බට ඊට වඩා වැඩියෙන් තියෙනවා. ඉතින් ඒක ඔයගලන්ට ගැනීමේ හැකියාවක් තියෙනවා මේ ෆෝරම් එක ෆිල් කරලා. මෙතන පේමන්ට් ප්‍රූෆ් එකට මේ WhatsApp එකට පේමන්ට් එකේ රිසිට් එකේ ෆොටෝ එකක් එවන්නේ කියලා. ඒ වන අයට ඔටෝමැටිකලි සබ්මිට් කරාට පස්සේ යාට අදාළ තියෙන ප්ලැට්ෆෝම් එකකට හෝ ඒකට ඒ ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මම මේකෙන් වැඩක් ගන්න කොහොමද කියන එක ගැන මම අද ඔයගලන්ට කියලා දෙන්නම්. මෙතන ඔයගලන්ට ආවට පස්සේ පේනවා ඇති Gmail කියලා තියෙනවා. මේක මෙහෙම ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මම කලින් හදලා තිබ්බ මේ දෙයක් තමයි මේක. ගොඩාක් වැදගත් වෙනවා මේ Gmail sync කියන දේ. මොකද හැම ඇෆිලියේට් කෙනෙක්ටම මේක ගොඩක් වැදගත් වෙනවා. මොකද ඇෆිලියේට් කරන ගොඩක් අය නොකියන රහසක් තමයි මේ තවත් මේ Gmail bulk Gmail send කියන දේ. ඉතින් ඒක ගැන ගොඩක් අය කියන්නේ නැහැ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඔයගොල්ලන්ට මම ඒ ගැන කියලා දෙනවා. මතක ඇතුව ඒක හොඳින් බලා ගන්න කියලා මතක් කරනවා. ඉතින් මෙතන ආවට පස්සේ මම මෙතන Gmail ටික මේව කරගන්නවා. මෙතන පල්ලෙහාට ඇවිල්ලා ස්ක්‍රෝල් කරලා මම මේ අදාළ තියෙන ටික මෙතනින් කොපි කරගන්නවා. මෙහෙම මේ තියෙන ටිකක් කොපි කරගෙන රයිට් මම මෙතනින් පමණක් කොපි කරගන්නවා. මොකද මෙතනින් පමණක් කොපි කරගෙන මම මේකෙන් බැක් වෙනවා. රයිට්, බැක් වෙලා මම මෙතන එනවා කම්පවුන්ඩ්ස් කියන එකට. කම්පවුන්ඩ්ස් කියන එකට ඇවිල්ලා රයිට් මෙතන කම්පවුන්ඩ්ස් කියන එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට පේනවා ඇති. සෝරි මේක නෙමෙයි මේක. මෙතන කම්පවුන්ඩ්ස් කියන එකට ඇවිල්ලා මෙතන 2 කියන එකට මෙන්න මේ ටික ඔක්කොම සිලෙක්ට් කරනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේකේ ඔක්කොම ටික සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට සිලෙක්ට් කරාට පස්සේ මෙතන සබ්ජෙක්ට් එක දාන්න මෙන්න මේ boots business Google page maps ranking කියන එක මම දාලා තියෙන්නේ. ඒක ඕගොල්ලන් අදාළ එක ඕගොල්ලන් දාන්න. රයිට්, ඊට පස්සේ මෙතනට ඇවිල්ලා මම මේක අයින් කරනවා. රයිට්, ඒක අයින් කළා මම මෙතන සබ්ජෙක්ට් එකට දාන්න මෙන්න මේක boost page Google maps ranking කියන එක තමයි මම දාලා තියෙන්නේ. ඒක කොපි කරලා ඒක මෙතනට දාන්න. ඉතින් ඊට පස්සේ එතනට දාලා මෙතනින් මෙතෙන් දාන්න පුළුවන් hi sir and dear madam කියලා අපිට ආමන්ත්‍රණය කරන්න පුළුවන්. මෙතනින් madam කියලා අපිට දාලා එයාට රික්වෙස්ට් කරන්න පුළුවන්. මෙතන මෙහෙම පල්ලෙහාට ඇවිල්ලා මෙතන තියෙන මෙන්න මේ ටික කොපි කරගන්නවා. මම මේ කලින් හදාගත්ත ස්ක්‍රිප්ට් එක මම මේක ඔන්න පල්ලෙහාන් දාන්න ඩිස්ක්‍රිප්ෂන් එක ඔයගොල්ලන් ඒකම අරන් කොපි කරලා දැම්ම ප්‍රශ්නයක් නැහැ. මෙහෙම දැම්මට පස්සේ
මේකේ මම හදාගත්ත ස්ක්‍රිප්ට් එක තියෙනවා මෙතන මේ විදිහට මේ විදිහට ලස්සනට හදාගෙන ඔයාලට පේනවා ඇති එකපාර Gmail 81කට මම මේක දානවා. ඉතින් මේක දැම්මට පස්සේ මේකේ අපිට හිතමුකෝ Gmail එක සාමාන්‍යයෙන් 6 දෙනෙක් බැලුවා කියලා 6 දෙනෙක් බැලුවත් 81කින් මම රෆ්ලි කියන්නේ මොකද ඊට වඩා වැඩි වෙන්න පුළුවන් මම කියන දේ මේ මම රෆ්ලි කියන්නේ සාමාන්‍යයෙන් 81කින් අපි 20ක් 25ක් බැලුවත් අනිවාර්යෙන් ඔයාලට මෙතනින් සේල් එකක් කිරීමේ සම්භාවිතාවක් තියෙනවා. ඉතින් මෙතන සේල් එකක් එන්නේ මොකෙන්ද කියලාත් මම ඔයාලට පෙන්නන්නම්. මෙතන ඊට කලින් මෙතන ආවට පස්සේ ඔයාලට පේනෙම ඇති මේක පල්ලා ඩිස්කෝ කරාම මෙතන send කියලා බටන් එක තියෙනවා. මේක send කරන්න. මේක send කරාම automatically මේක send වෙනවා. ඊට පස්සේ අපිට message එක ගියාද නැද්ද කියලාත් බලන්න පුළුවන්. මෙතනින් view compress දුන්නට පස්සේ ඔයාලට පේනෙම ඇති මේ තියෙන්නේ අපි send කරපු mails ටික සහ 7:43ට මේක යවලා තියෙන්නේ boost your business visibility Google Maps ranking කියන එක. ඉතින් මම මෙතන කරලා තියෙන්නේ Fiverr affiliate. ඔයාලට මම පෙන්නන්නම්. Fiverr affiliate තමයි මෙතන කරලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන our agency will do Google Maps local කියලා තියෙනවා. මෙතන ආවට පස්සේ SEO Google Map ranking creation with backlink කියලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන පල්ලෙහා ඩිස්කෝ කරනකොට මේ තියෙන්නේ Fiverr affiliate link එකක්. ඔයාලට පේනවා ඇති ඒකට traffic එක ගන්න පුළුවන් අපිට මේ අදාළ Canada Gmail set එකෙන්. ඉතින් ඒකයි මම කිව්වේ අනිවාර්යෙන් මේ Gmail set එක buy කරන්න. මේ Gmail set එකෙන් ඔයගලන්ට ලොකු දෙයක් කරගන්න පුළුවන්. අදාළ affiliate Fiverr affiliate වගේම ඒ වගේම මම Digistore 24 ඒ වගේම Warrior Plus වගේ platform වල තියෙන items ඔයාලට sale කර ගැනීම හැකියාවක් තියෙනවා මේ අදාළ කරන Gmail bundle එකේ. ඉතින් ඒක නිසා මේකේ ඉන්නේ ඔක්කොම Canada audience එකේ ඉන්න කට්ටිය. ඉතින් real Gmail තියෙන්නේ කිසිම fake emails නැහැ. 100% organic Gmail තියෙන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් 1000 2000 දෙනෙව බලන්න. සමහරක් ඒවා 300ක්වත් වැඩ කරන්නේ නැහැ. සමහරක් ඒවා 150 200ක්වත් වැඩ කරන්නේ නැහැ. ඒවා කොහොම තියෙන්නේ එකම Gmail එක repeat කරලා. ඉතින් මේකෙ ඔයාලට පේන්නේ නැති මම දාපු ගමන්ම එයා දාලා ඉන්න customers ලගේ logo එක පවා වැටෙනවා. ඉතින් ඒගොල්ලන් ඒ online ඉන්න මේ time එක පවා මේක වැටෙනවා. ඉතින් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් කිසිම බය වීමකින් තොරව ඔයගොල්ලන්ට පුළුවන් Gmail bioclicks එක මේ විදිහට create කරලා Gmail ටික හරියට send කරගන්න. මේ තියෙන්නේ මම යාපු mail එක. ඔයාලට පේනවා ඇති ලස්සන්ට bulk email set එකෙන් මේකේ ලස්සන්ට mail එක send වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා දැන් නා වීඩියෝ එක ඔයගලන්ට තේරෙන්නේ ඇති කියලා. මේ වීඩියෝ එකෙත් මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් වීඩියෝ එක හොඳ මදි වගේ නම් අය මතකතුව පල්ලෙහා මට කමෙන්ට් කරගන්න. වීඩියෝ හොඳයි නම් good video කියලා කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම like කරන්න, මේක share කරන්නත් කියලා මතක් කරනවා. තව course එක පටන් ගන්න තියෙනවා. ඒක ඔයගලන් YouTube වලට ආපු නැති කෙනෙක් නම් YouTube account එකක් කරගන්න බැරි වෙච්ච කෙනෙක් නම් YouTube එක monetizations කරගත්ත බැරි වෙච්ච කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඒ course එක සමග සම්බන්ධ වෙන්න. මම ඉස්සරහට එක ගැන details කියන්නම්. දැන්ට ඒක ඔළුවේ තියාගන්න. අදට මම ගිහලා යනවා. ඔයගොල්ලෝ ඔක්කොටම ජය වේවා. මම ඩිල්ෂාන් බ්‍රෝ.